මා දැන දැන පව් කර විඳවන්නේ එය මා හැර ඔබ පමණයි දන්නේ. යේසුනි ඔබේ සමාව මට දෙන්නේ. සමිඳේ කෙලෙසද මා ජයගන්නේ. මායකඩෙන් පාපය කාන්දමි නැත ගැලවීමක් මට පෙනෙන දුරින්. සමිඳේ මට අතදී නිමේෂයෙන් මුදවනු මැන මා වැටි අගාධයෙන්. මා දැන දැන පව් කර විඳවන්නේ එය මා හැර ඔබ පමණයි දන්නේ. යේසුනි ඔබේ සමාව මට දෙන්නේ. සමිඳේ කෙලෙසද මා ජයගන්නේ. මට තේරෙන්නේ මා මුලාවකින් අඳුරේ ගෙන යනවා තද නින්දෙන්. මා අවදි කරන්නට ඒ නින්දෙන් පුබුදනු මැන මා සුද්ධාත්මයෙන්. මා දැන දැන පව් කර විඳවන්නේ එය මා හැර ඔබ පමණයි දන්නේ. යේසුනි ඔබේ සමාව මට දෙන්නේ. සමිඳේ කෙලෙසද මා ජයගන්නේ. මා දැන දැන පව් කර විඳවන්නේ එය මා හැර ඔබ පමණයි දන්නේ. යේසුනි ඔබේ සමාව මට දෙන්නේ. සමිඳේ කෙලෙසද මා ජයගන්නේ. දෙවියන් වහන්සේට ගොඩක් ස්තුතියි. මා ගොඩක් පාපයක වෙඩිලා හිටිය මිනිස්සෙක්. පාපයෙන් ගැලවෙන්න බැරුව හිටිය මිනිස්සෙක්. හරියකට බැලුවාම යකඩට කාන්දම ඇලෙන්නේ යම්සේද ඒ වගේ ඒ තරම් වේගයෙන් පාපයට මම ඇලෙමින් සිටිය මිනිස්සෙක්. පව් කරමින් සිටිය මිනිස්සෙක්. පාපෙන් ගැලවෙන්න කොච්චර උත්සාහ කළත් මට ගැලවෙන්න බැරුව හිටිය මිනිස්සෙක්. ඒක නිසා මම ගොඩාක් යාඥා කෙරුවා, ගොඩාක් කැප වුණා, ගොඩාක් උනන්දු වුණා දෙවියන් වහන්සේට කාලයක් තිස්සේ. ස්වාමීන් වහන්සේට කොච්චර යාඥා කෙරුවද කියලා හිතුනොත් ඒ ගීතිකාවෙන් තේරෙනවා මම මේ ගීතිකාව කඳුලෙන් ලියපු ගීතිකාවක්. මොකද මම ඒ දවස්වල පිච්චෙමින් හිටියේ පාපයෙන් මට ගැලවෙන්න බැරුව. මම වෙනම ඉෆෙක්ට් එකක් දාන්න උනා පාපයෙන් ගැලවෙන්න. මොකද මම කාන්දමකට යකඩයක් ඇලෙනවට වැඩි වේගෙන් පාපයට ඇලෙමින් සිටියා. එතන මට පස්සේ තේරුණා මම පාපයේ බර තේරුම් අරගෙන ඉන්නවා. පාපය කියන එක මට පීඩාවක් කියලා දැනෙනවා. වේදනාවක් විඳවීමක් කියලා දැනෙනවා. දැන ඇයි මං එතකොට මේක කරන්නේ? මාවේ නම් මේකට පොළඹවීමක් තියෙනවා. එතකොට තමයි මම තේරුම් ගත්තේ අසුද්ධාත්මයක් විසින් මාව පාපයට පොළඹවමින් ඉන්නවා. එහෙම නැත්නම් කවුරු හරි කරපු හදිහුණියමක් අන්ධකාර බලවේගයක් තියෙනවා මාව පොළඹවනවා. ඒතර මම දෙවියන් වහන්සේට ඒකයි කිව්වේ දෙවනි පදයේදී මට තේරෙන්නේ නැහැ මහා මුලාවක් විසින් මාව අඳුරට ගෙන යනවා. මුලාවක් විසින් බොරුවක් විසින් අසුද්ධාත්මයක් විසින් මාව පාපයට රැගෙන යනවා. ස්වාමිනී මම නෙවෙයි ක්‍රියා කරන්නේ. මම ඒ වෙලාවේ තද නින්දකින් ඉන්නේ. මගේ ආත්මය නිදි. මගේ සිත නිදි. මාගේ ශරීරය පාලනය කරන්නේ අසුද්ධාත්මයක් විසින් මට තේරෙනවා ඒක. මගේ සිත පාලනය කරන්නේ අසුද්ධාත්මයක් විසින් මට තේරෙනවා. මට තේරෙන්නේ මහා මුලාවකින් අඳුරේගෙන යනවා තද නින්දෙන්. අනේ මාව අවදි කරන්න ස්වාමිනේ. මා අවදි කරන්නට ඒ නින්දෙන්. පුබුදනු මැන මා සුද්ධාත්මයෙන්. අනේ සුද්ධාත්මයෙන් මව දේ පියාණනි මගේ ආත්මය නැගිට්ටවන්න. සිත නැගිට්ටවන්න.
ශරීරය නැගිටවන්න, සුද්ධාත්මෙන් මාව පාලනය කරන්න, පාවිච්චි කරන්න, මෙහෙයවන්න ස්වාමිනේ කියලා තමයි මම මේ ගීතිකාව කිව්වේ. මා දැනයි වැරදි කරන්නේ. දැන මා දැන වැරදි කරන නිසා මට තියෙන්නේ පිච්චීමයි වේදනාවයි ස්වාමිනේ. ඒක ඔබ වහන්සේ මායි පමණයි දන්නේ. මා දැන පව් කර විඳවන්නේ එය මා හැර ඔබ පමණයි දන්නේ. යේසුනි ඔබේ සමාව මට දෙන්නේ. සමින්දේ කෙලෙසද මා ජයගන්නේ. කොහොමද දෙවි පියන්නේ මම මේ පව්කාරකමින් මිදෙන්නේ? මම එතනටමනේ ඇදෙන්නේ. මෙන්න මේ ගීතිකාව කියන්නේ ජීවිතයක්, අඳෝනාවක්, ඇඬිල්ලක්. මං ඒ වෙලාවේ පුදුම අමාරුවක හිටියේ ගැලවෙන්න බැරුව. එතකොට තමයි මම මේ ගීතිකාව ලිව්වේ. මේ ගීතිකාවට මෙලඩි එක දුන්නෙත් ස්වාමීන් වහන්සේ, වචන දුන්නෙත් මේ දෙවියන් වහන්සේ. මම පාරේ යනකොට බයික් එක පැදගෙන ස්වාමීන් වහන්සේ මට මේ මෙලඩි එකත් එක්ක වචන දුන්නා. මට අද වගේ මතකයි. වයිකාලේ ඇතුළ පාර කර පල්ලිය පාරේ. අයිනේ පාරේ නවත්තලා මම ඒ වෙලේම ෆෝන් එක අරගෙන මේ ගීතිකාව මම ඒ වෙලේම රෙකෝඩ් කෙරුවා. මෙලඩියත් එක්ක වචන ටික. ඒ ගීතිකාව ලිව්වට පස්සේ තමයි මගේ ජීවිතේ වෙනස් වෙන්න ගත්තේ. එතනින් තමයි සුද්ධාත්මයන් වහන්සේ මා තුළ වෙනස් වුණේ. හැබැයි එතනට එන්න මං සෑහෙන කාලයක් මහන්සි වුණා. ඒ නිසා ඔබටත් තියෙනවා නම් ප්‍රශ්නයක්, ඔබට ප්‍රශ්නයක් තියෙනවා නම් ඔබ මේ ගීතිකාව කියලා කියන්න, අසුද්ධාත්ම වලින් මාව ගලව ගන්න පිණිස සුද්ධාත්මෙන් මාව අවදි කරන්න කියලා. ඒකයි මේ කියන්නේ. දෙවියන් වහන්සේ අපි තුළට පැමුණාට පස්සේ කිසිම අසුද්ධාත්මයකට අපිව පාලනය කරන්න බෑ. මොකද දෙවියන් වහන්සේට ඉහළින් කවුරුත් නැහැ. සුද්ධාත්මයන් වහන්සේට ඉහළින් කවුරුත් නැහැ. ඒක නිසා මේ ගීතිකාව ඔබ කියනකොට, ආත්මයෙන් මේක තේරුම් අරගෙන කියනකොට, ඔබේ පාපය ඇත්තරලා ඔබ කියනකොට, උවමනාවෙන් කියනකොට සුද්ධාත්මයන් වහන්සේට තේරෙනවා ඔබට ඕන උවමනා මොනවද? ඔබට යහපත්කම ඕනේ. ඔබේ අවංකකම දෙවියන් වහන්සේට පේනවා. දෙවියන් වහන්සේ ඔබ වෙනස් කරනවා. ඔබට කරන ආශිර්වාද, ඒ සුද්ධාත්ම බලය ඔබ තුළට ක්‍රියාත්මක වෙන්න පටන් ගන්නවා. ඔබට දෙන ආශිර්වාද ඔබ හිතන්න කිසිම මිනිස්සෙට නවත්තන්න බෑ. කිසිම අසුද්ධාත්මකට, අන්ධකාර බලවේගයකට, කිසිම කෙනෙක්ට කිසිම දෙයකට නවත්තන්න බෑ. ඔබ ලෝකෙට ආශිර්වාදයක් වෙන්න යනවා. ඔබ ලෝකෙට ආලෝකයක් බවට පත් වෙනවා. පාපයේ සිටිය, සාපයේ සිටිය ඔබ ලෝකයට පාපයක්ව, සාපයක්ව, අඳුරක්ව සිටිය ඔබව එක පාර දෙවියන් වහන්සේ ආලෝකයක් කරනවා, ආශිර්වාදයක් කරනවා. ඒක තමයි දෙවියන් වහන්සේගේ තියෙන කරුණාව, දයාව, සෙනෙහස. ඔබ කරලා බලන්න මේ ගීතිකාව විශ්වාසයෙන් හොඳට අහලා ඔබ කතා කරලා බලන්න, ඔබට තේරෙයි වෙනස කොහොමද කියලා. අද කියන්න කියපු ගමන් හෙට ඔබේ ජීවිතේ වෙනස් වෙනවා. යේසුස් වහන්සේගේ නාමයෙන් මම කියනවා. ඇත්ත ඒකයි. දෙවියන් වහන්සේට ස්තුතිය, ප්‍රශංසාව, මහිමය, ගෞරවය, තේජස වේවා.